𝐸𝐴𝐬𝐷 YouTube channel එකට අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ Photoshop වල තියෙන vanishing point කියන tool එකෙන් කොහොමද මෙන්න මේ වගේ output එකක් ගන්න මේ වගේ තියෙන image එකකට. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම මම image දෙක Photoshop එකෙන් open කරගන්නවා. මේක තමයි image දෙක අපිට ඕන වෙන. ඔයගලන්ට මම image වල link එක දාන්නම් description එකේ. ඔයගලන්ට ඒකෙන් download කරගන්න පුළුවන්. මුලින්ම මේ back එක තියෙන image එකේ මේ background layer එක අපි unlock කරගන්න ඕනේ. unlock කරගෙන අපි blank layer එකක් ගන්න ඕනේ. new layer එකක්. ඉන්සා මෙතන ක්ලික් කරන්න ඔබට new layer එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ ටෙක්ස්චර් එක තියෙන image එකට ගිහිල්ලා control A press කරලා මම control C press කරලා ඒක copy කරගන්න ඕනේ. control A press කරලා select කරගන්නවා. control C press කරලා ඒක copy කරගන්න. copy කරගෙන අපි back එකේ තියෙන image එකට ගිහිල්ලා filter vanishing point කියන filter වල තියෙන vanishing point කියන මේ tool එකට ගිහිල්ලා එතකොට අපිට එනවා මෙන්න මේ වගේ create plane tool කියලා. අපි ඒක select කරලා තියෙද්දි මේ back එකට අපි කොම් හතරට selection එකක් දාගන්නවා. කොම් හතරෙන් select කරනවා. එතනත් මෙහෙම select කරනවා. එතනත් select කරනවා. මෙතන select කරාම අපිට grid එකක් හම්බෙයි. ඊට පස්සේ අපිට මේ back එකේ ඉස්සරහ පැත්ත විතර නෑ පැත්තත් ඕනේ. ඒ නිසා අපි කරන්නේ control එක press කරලා මේක මෙහෙට ඇදගෙන යනවා. ඊට පස්සේ මෙතනින් ගානට back එකට හරියන විදිහට adjust කරගන්න. මෙහෙම තියෙද්දිම අපි අර copy කරගත්ත image එක මෙතනට paste කරගන්න. control V. ඊට පස්සේ control T ගාලා ඒක resize කරගන්න. මේ විදිහට ගන්නට resize කරලා අපි back එකට ගන්නට යටපිට විදිහට හදාගෙන මෙතන okay එක දෙන්න. okay එක දීලා මෙතන තියෙන blending option වල blending option එක අපිට බලන්න. මේ වගේ ගැලපෙන එකක් දාන්න. අපි ළඟට බලමු මේ වගේ තියෙන image එකක් මෙන්න මේ විදිහට හදන්නේ කොහොමද කියලා මේ vanishing point කියන tool එකකින්. ඇත්තටම මම මේක මේ sticker එක internet එකකින් මේ sticker එක මේ image එක විදිහට ගන්න පුළුවන්. vehicle එක අපි sticker කරන්න තමයි මේ vanishing point tool එක use කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද කරන්න කියලා. මුලින්ම මම මේ truck එකේ background layer එක unlock කරගෙන new layer එකක් අරගන්නවා. අරගෙන මෙන්න මම image එක control T ගාලා select කරලා control C ගාලා copy කරගෙන මේ truck එක තියෙන image එකට ඇවිත් filter වල vanishing points click කරනවා. ඊසේ vanishing point window එක එනවා. ඒකේ තියෙනවා create plane tool කියන එක. ඒකෙන් අපි මෙතන sticker එක ඇදගෙන place එක ගන්නට grid එකක් හදා ගන්න ඕනේ. ඉතින් මම මේ click කරලා කොම් අතර grid එකක් හදා ගන්න ඕනේ. grid එක හදාගෙන ඉවරනට පස්සේ පෙර copy කරගත්ත image එක මෙතනට paste කරනවා. control V පාවිච්චි කරලා. ඊට පස්සේ ආයි control T ගාලා අපිට transform කරන්න පුළුවන්. transform කරද්දී control T ගාලා transform කරනවා. මේ ආකාරයට මේ ගානට හදාගෙන
පස්සේ අපි ඕකේ කරගන්නවා. ඊට පස්සේ අපිට ඕන බ්ලෙන්ඩින් මෝඩ් වලින් අපිට ඕන කලර් ලුක් එක දාන්න ඕන. අද වීඩියෝ එකකින් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා. නැවත වීඩියෝ එකකින් හමු වෙන තෙක් ඔයාලා ඔක්කොටම සුබ දවසක්.